අම්මා පවන් මොනාද ඔය එක කෑල්ලක පරතරේ අඟල අඟල වගේ තියලා මොකද්ද ඔය කරන්නේ? දැන් ඕකෙන් වෙන්න ඕන රෙද්ද එළියේ පේන එක නවතින්නයි, එළියේ උඩ ඇතුළ පේන එක නවතින්නයි නේ ඕක තියෙන්නේ ඔය තෙන්ද රෙද්ද. ඕක මොකද්ද ඔය රටාව වගේ ලස්සනට හදන්නේ ඇයි බං ඔච්චර පිළිවෙල? පිළිවෙල නෙමෙයි ඒක. හැමදාම ඒක හදනවා. ඒක ලස්සනට තිබ්බාම උදේට නැගිටලා කුස්සියට එනකොට ලස්සනට පිළිවෙලට එක ගානට පේනවා. ඒක මගේ ආත්ම තෘප්තිය. මං උදේට දකින දේවල් මට ලස්සනට තියෙන්න ඕන. ට්‍රැක්ද මන්දා? දැන් ඒක දැන් මෙහෙම වුණොත් ආත්ම තෘප්තිය නැති වෙනව නේ. දැන් මෙහෙම තිබුණොත් ආත්ම තෘප්තිය නැති වෙනවද? නෑ නෑ නෑ. පාන ආත්ම තෘප්තිය ලෙස්ට්.